ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් ලේසියෙන් අමුද්‍රව්‍ය තුනෙන් තවත් රසවත් කෑමක් හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ ගොඩක් අඩු මුදලකින් ගොඩක් රසට ලේසියෙන් අපිට මේක හදාගන්න පුළුවන්. අපි එනම් බලමු මේ රසවත් අතුරුපස ඉක්මනින්ම හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මෙතන කිරි පිටි ලෑස්ති කරගෙන තියෙනවා. ඔයාලට මේකට ෆ්‍රෙෂ් මිල්ක් උනත් ගන්න පුළුවන්. ඊට අමතරව සීනි සහ බිත්තර ලෑස්ති කර ගන්නවා. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ පල්ලෙන් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ අපේ කිරිපිටි ටික මම මේ විදිහට භාජනයකට එකතු කරගන්නවා. ඊට පස්සේ සීනි ටිකත් මේ විදිහට දාගන්නවා. දාගෙන මේ ටික හොඳින් කලවම් කරගන්න. ඔයාලා මේකට ෆ්‍රෙෂ් මිල්ක් ගන්නවා නම් මම දීලා තියෙන ප්‍රමාණයන්ගෙන් අරගන්න. මේ ටික කලවම් කරගත්තන් පස්සේ මම මේකට උණු වතුර එකතු කරගන්නවා. උණු වතුරක් දාගත්තන් පස්සේ කැටි හිටින් නැති වෙන්න මේක හොඳින් දී කරගන්න. ඔයාලට කිරිපිටි සහ ෆ්‍රෙෂ් මිල්ක් දෙකම හොයාගන්න නැත්නම් මේක උකු පොල් කිරි වලින් වටලප්පන් එකක් වගේ හදාගන්න පුළුවන්. එම හදන වීඩියෝ එකක් මම channel එකට දාලා තියෙනවා. උඩ වැට link එකෙන් ඔයාලට ඒක බලන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ එක පල්ලෙහාම link දාලා තියෙනවා. එතනිනුත් ඒව බලන්න පුළුවන්. මේ ටික හොඳින් දියවුනන් පස්සේ මේක නිවෙන්න පැත්තකින් තියලා අපේ කැරමල් එක හදන්න පටන් ගන්න ඕන. මම මේ විදිහට තාච්චියක් ලිපේ තියලා සීනි ටික මේකට දාගන්නවා. දාගෙන සාමාන්‍ය ගින්දරේ මේක ටික වෙලාවක් හොඳින් ඉරත් කරගන්න ඕන. සීනි ටික කර වෙනකන් ලිපේ ගින්දර වැඩි කරගන්න එපා යාළුවනේ. සාමාන්‍ය ගින්දරේ ටික වෙලාවක මේ විදිහට තියන්න. මේක මේ විදිහට දිය වේගෙන එන්න පටන් ගත්තන් පස්සේ හැන්දකින් මේ විදිහට පොඩ්ඩක් කලවම් කරගන්න. විනාඩි 2-3ක් යද්දී සීනි ටික මේ වගේ හොඳින් දිය වෙනවා. මේ ගානට ආවන් පස්සේ ලිපේ ගින්දර අඩු කරලා මේකට හොඳින් නටන උණු වතුර ටිකක් එකතු කරගන්න. එකතු කරගන්න ඕන ප්‍රමාණය මම වීඩියෝ එක පල්ලෙන් දාලා තියෙනවා. ඇල් වතුර ඇදලා අරින්න එපා. එහෙම වුණොත් මේක ඔළුවේ ගහන්න ඉතින් වගේ ඇවිල්ලා. ඇල් වතුර දැම්මන් පස්සේ මේක ඉක්මනට කැටි ගහනවා. ඒ නිසා උණු වතුර එකතු කරගන්න. උණු වතුර එකතු කරගත්තන් පස්සේ කලින් කිව්වා වගේ ලිපේ ගින්දර අඩු කරගන්න. එහෙම නැතුනොත් අපිට මේක ලස්සන පාටකට ගන්න බැරි වෙනවා. උණු වතුරත් එක්ක මේ ටික හොඳින් දියුණන් පස්සේ අපි පුඩින් එක හදන භාජනයට මේ ටික එකතු කරගන්නවා. මේ ටික දාගත්තන් පස්සේ ඉක්මනින්ම මේක හරව මේ කැරමල් එක භාජනයේ හැමතැනම තවර ගන්න. මම මේ භාජනයේ සයිස් එකත් එක්ක තමයි ඔයාලට රෙසිපි එක දීලා තියෙන්නේ. ඒ නිසා ඔයාලා ගන්න ට්‍රේ එකේ ප්‍රමාණය අනුව මේ දේවල් අඩු වැඩි කරගන්න. ඊට පස්සේ මේක සෙට් වෙන්න පැත්තකින් තියලා අපේ කිරි එකට බිත්තර ටික එකතු කරගන්න ඕන. මම මෙතනදී බිත්තර 3ක් එකතු කරගන්නවා. ඔයාලා පැස්පර බිත්තර වගේ ගන්නවා නම් එකක් දාගන්න. අපි මේ විදිහට බිත්තර එකතු කරගන්නේ කිරි එක හොඳින් නිවුනන් පස්සේ මේ බිත්තරත් එක්කම ඔයාලා වැනිලා එකතු කරගන්න. මේක මේ විදිහට හොඳින් කලවම් කරගත්තන් පස්සේ භාජනයකට පෙරා ගන්න. පෙරාගෙන අපි හදාගත්ත කැරමල් එක උඩින් මේක මේ විදිහට එකතු කරගන්නවා. මම මේක දාගන්න කලින් භාජනය ඇතුල් පැත්තේ බටර් ටිකක් ගාගත්තා. එතකොට අපිට ගලවනකොට ගොඩක් ලේසියි. ඔයාලා කැමති නම් විතරක් මේ වෙලාවේදී වීලි මිදි ටිකක් එකතු කරගන්න. මම දැන් මේක මේ විදිහට ලන්ච් ෂීට් එකකින් වහ ගන්නවා. මේක මේ විදිහට වහගෙන වතුර ඇතුල් වෙන්නේ නැති වෙන්න හොඳින් ගැට ගහ ගන්න. ඔයාලා ගාව ඇලුමිනියම් ෆොයිල් තියෙනවා නම් ඒකෙන් කවර් කරගන්න. එතකොට ගොඩක් ලේසියි. ඊට පස්සේ මම මේ විදිහට අපේ ට්‍රේ එක තියාගන්න පුළුවන් තරම ලොකු භාජනයක් අරගෙන ඒකට වතුර එකතු කරගන්නවා. වතුර එකතු කරගෙන ඒක උඩින් ආධාරකයක් තියාගෙන අපේ ට්‍රේ එක තියාගන්නවා. ඔයාලා මේකට වතුර දාගන්නකොට ට්‍රේ එකේ භාගයකට වඩා උඩට එන වතුර දාගන්න එපා. ඒ මොනොත් වතුර නටන වෙලාවට මේක පෙරලෙන්න පුළුවන්. මේක මේ විදිහට තියාගත්තන් පස්සේ කුමාලි පිට වෙන්නේ නැති වෙන්න හොඳින් වහලා පැයක් විතර හොඳට ස්ටීම් කරගන්න. ඔයාලා මේකට මේ වගේ පෝසිලින් භාජනයක් කරගන්න නැතුව ඇලුමිනියම් ට්‍රේ එකක් කරගත්තොත් විනාඩි 45ක් 40ක් වගේ කාලෙකදී හොඳින් මේක ස්ටීම් කරගන්න පුළුවන්. පැයකට විතර පස්සේ මම මේක එළියට අරගෙන මේ වගේ ඉරටුවක් ගහලා බලනවා. මේකේ මොනවත් ඇලිලා ඉන්නේ නැත්නම් මේක හොඳට තැම්බිලා. ඊට පස්සේ මේක පැයක් විතර හොඳටම නිවෙන්න තියලා මේ විදිහට කපා ගන්නවා. මේක ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි යාළුවනේ. මේ විදිහට වටේ බුරුල් කරගත්තන් පස්සේ පිගානක් තියලා මේක අනිත් පැත්ත හරව ගන්න. අනිත් පැත්ත හරව ගත්තන් පස්සේ මම මේක දෙපැත්ත කපලා අයින් කරගත්තා. දැන් මේ විදිහට කෑලි වලට කපා ගන්නවා. දෙපැත්තෙන් කපලා අයින් කරගත්ත කෑලි දෙකත් එක්ක සාමාන්‍යයෙන් කෑලි 8ක් විතර මේකෙන් කපා ගන්න පුළුවන් යාළුවනේ. මේක මේ විදිහට කපන්න කලින් හොඳට සෙට් වෙනකන් නිවෙන්න තියන්න. එහෙම නැත්නම් මේක අනිත් පැත්ත හරවද්දී බිත්තරේ පොලේ ගැහුවාගේ කෑලි වලට කැඩෙන්න බලනවා. එහෙනම් යාළුවනේ ඔයාලත් අනිවාර්යෙන් මේක හදලා බලන්න. ගොඩක් රසයි. අඩු මුදලකින් හදා ගන්නත් පුළුවන්. එහෙනම් ආතල් කිචන් channel එක හොඳ නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු බටන් subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකත් එනගෙන යන්න. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලවට යාළුවනේ. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න. හැමෝටම බුදු සරණයි. දීපීටයි මං ගියා.